මෙතනත් තියෙනවා Sony TV එහා පැත්තේ. ඒක 65 inch එක. ඒක වෙනවා $4,000ක් විතර. රොබෝ කෙනෙක් ඉන්නවා. iPhone 15. No, this is the price of an iPhone 12. 12 එකට ගන්න පුළුවන් 15 එක. This is how much it is in Australia. Like $1,800. Yeah. Wow, it's like $400 cheaper. Cheaper. Wow. මම රජ මට අරන් දෙන්න යන්නේ. Oh, you can see. Yeah. මේක වැඩ කරන්නත් පුළුවන්. ඔය ඔෆිස් එක වගේ යූස් කරන්නත් පුළුවන්. Oh, මේ බාන කාට තියෙන කොහොම ඉඳගෙන? Work from home නම් ඔයාලට මේක very useful වෙන්න පුළුවන්. ඔන්න අද අපි උදේ 8ට විතර පටන් ගත්තා. මොකද පරක් වෙනකොට ගොඩක් වෙලාවට කට්ටිය පිරෙන්න පුළුවන් shops වල. දැන් අපි යන්නේ අකියබරා කියන පැත්තට. මේකේ ගොඩක්ම ඉලෙක්ට්‍රොනික්ස් කඩ තමයි තියෙනවා කියලා කියන්නේ. අපි ගිහිල්ලා බලමු අකියබරා වලට කොහොමද ඉලෙක්ට්‍රොනික්ස් prices මොනවද ගන්න පුළුවන් කියලා. ඉතින් ඒකේ ඔක්කොම කඩ වටේ තියෙන මම හිතන්නේ අපිට මේ ඔක්කොම කව කරන්න පුළුවන් වෙයි කියලා. අපි පුළුවන් ප්‍රමාණය කව කරනවා. ඉතින් අපි යුගබාෂි අකියබා එකට අරන් එන්ටර් වෙන්න හදන්නේ. මේකේ ෆ්ලෝස් 9ක් විතර තියෙනවා මම හිතන්නේ. පල්ලෙහාකින් පටන් ගන්න තියෙන බලන්න. iPhone වලින්ම තමයි පටන් ගන්න මෙතන ඉස්සරහම. Pro Max එක තියෙනවා $1,900 වගේ. ඉතින් ඔස්ට්‍රේලියාවට 15. No, this is the price of an iPhone 12. 12 එකට ගන්න පුළුවන් 15 එක. මේක ඇවිල්ලා iPhone 15 Plus එක. Oh wow, really? Yeah, 15 Plus is 128 GB. One is $1,400. This is how much it is in Australia. Like $1,800. Yeah. Wow, it's like $400 cheaper. Cheaper, wow. Pixel 8 is around $1,000. It's pretty cheap for Yeah. Pixel 8 එක $1,000. $1,100 වලට තියෙනවා. Latest Apple watches තියෙනවා. because Anisha has one of these. Oh yeah, it's around $200 cheaper. Series 9 එක $1,000 විතරනේ. මේක අඩුවට තියෙනවා. But this is $74. Oh. Yeah, it's cheaper. Very cheap. Oh. This one's a little bit more It's expensive. like $200 වගේ. So watch එකක් වෙනවා සාමාන්‍යයෙන් $400 විතර. Garmin එක මාර ගණන් මේකට වැඩි. Garmin එක $1,000 විතර නේ. මේක ඇවිල්ලා $500 වගේ. Oh, those are expensive. But my one is like $1,000 Garmin one. Oh, really? I think AirPods Pro $400 විතර. මේක නම් හිතන්නේ same price එකේ ගන්න. Pixel Buds තියෙනවා. Pixel Buds එක $200 වගේ. Apple එකට වැඩි අඩුයි. My hand is the size of this bit over here. Yeah. Like කොහොමද type කරන්නේ? So this is the Surface Pro 9. මේක වෙනවා $1,870ක් වගේ ගන්න. VR තියෙනවා. ඒක දාලා බලන්න පුළුවන්ද අපිට? මේක ඇවිල්ලා $500 to $600 වගේ ගණක් වෙන්නේ මේ VR set එක. Meta Quest එක තියෙනවා $300ක් වගේ වෙනවා ඒක. You can see. Yeah. It's like not the blurry. Huawei Watch Ultimate Design කියලා එකක් තියෙනවා. මේක ඇවිල්ලා $4,000. තව ඊට වැඩි චුට්ටක් ලාභ එකක් තියෙනවා. මේක ඇවිල්ලා $1,350 විතර. Power bank set එකම තියෙනවා. ටක් $40 වගේ වෙනවා. පැත්තට නොටියක් ලොකු ඒවා තියෙනවා. Anchor power bank එක එහෙම $200 වගේ වෙනවා මේක. The second floor again. It has like a magnifying thing here, no? See? Yeah. Oh, they're for like plucking stuff. මගේ view එක ලොකු වෙලා පේන්නේ මේක දැන් නෝ. මේක සාමාන්‍යයෙන් වෙනවා $100 විතර මේ glass එක. thread එකක් ගන්න ඕන නම් මෙතනින් ගන්න පුළුවන්. $100 වගේ ගන්න. ඉතින් keyboard section එක main keyboard එක සාමාන්‍යයෙන් වෙනවා $30 විතර. මෙතන තියෙන මේ shooting mechanical keyboards නේද මම ආරසයි. ඒක අර පීනේ එක මාරු type කරනකොට. mechanical keyboard එක මේ හොඳ එකක් $200 විතරනේ. මගේ හැමදාම ජපානයේ යාළුවෙක් ඉන්නවා. එයා මට ඉඳගෙන මේ ස්ටෝර් එක recommend කළා කිව්වා බලාගෙනයි. You can lose hours and hours here කියලා. ඒක වෙලාව යනවා තේරෙන්නෙත් නැහැ. එච්චරට time එක ගැන track එකක් නැති වෙනවා කියලා. මේක ඇලොක්කම තියෙන movies. මේකෙන් නම් මම ගන්න මොකුත් movies. Stationery items උත් තියෙනවා මම ගන්න පුළුවන් මේක ඇතුලේ. It zips all the way around. So you can open it all the way up. Does it fall apart after that? Yeah. It becomes like a belt. Exactly. 2 in 1. Yeah. The pencil case becomes a belt.
දැන් යන්නේ third floor එකට. third floor එකේ කැමරාස් වගේ තියෙනවා. බලමු මේකට ගිහින්. GoPro Hero 12 එක ගන්න පුළුවන්. එකේ ගණන් වල තියෙනවා. මම හිතන්නේ ඒකේ අර පැකේජ් එක අනුව වෙනස් වෙනවා ඇති. $800 to $1,050 වෙනකම් වගේ තියෙනවා. මේක තමයි Insta360 එක. මේක මගේ ගාව තියෙනවා. මේකේ කලින් මොඩල් එක. මේක ෆ්ලිප් ස්ක්‍රීන් එක නෑ ඒක හැබැයි. How expensive is the other one? Other one was like $800. My one you can put a 360 lens and everything. So this is like more action type camera. Yeah. So you have to buy the 360 one separately for $60. Sorry, $600. මෙතන තියෙනවා gimbals. Oh, a lot of people in Japan have these. You see them around in the temples. මේ drone එක DJI Mini 2SC $475 to $600 එකක් තියෙනවා combo එක. DJI Mini 3 එක මේක. එකත් $650 to $950 වගේ ගණන් වලට ගන්න පුළුවන්. ප්‍රොෆෙෂනල් ෆොටෝග්‍රැෆි කරන කෙනෙක් නම් මේක ඇතුළට આવත් මේ එළියට එන ගන්න යාවි. ඔක්කොම tripods and stands. About as tall as me. බයිනොකියුලර්ස් එකක් තියෙනවා මේ හරි. දුර බලන්න පුළුවන්. එනම් බං දුර. එන්නේ නෑනේ. මේක $50 වලට වගේ ගන්න සාමාන්‍යයෙන් normal එක. ලොකු බයිනොකියුලර්ස් උත් තියෙනවා. ලොකු එකක් සාමාන්‍යයෙන් වෙනවා $500 to $600 $800 ඒ රේන්ජ් එකකට යනවා. මේක ඇතුලේ තියෙන්නේ voice recorders, headphones ඒ වගේ ඒවා තමයි තියෙන්නේ. audio stuff. මොකද හිතන්නේ මේ earphones ගැන රාජ්‍ය සෝට දෙකක් ගන්න ඕනද? This is like $700. I'm not going to spend $700 on earphones. මෙතන තියෙනවා සාමාන්‍ය exercise කරනකොට දාන earphones තමයි තියෙන්නේ. ඒක ඇවිල්ලා $150 වගේ වෙනවා. මේන්ද මට තියෙනවා මම දුවනකොට දාන්න ගත්ත දෙක. Different type of earphones. Sony. Yeah, actually cheap here. $22 වගේ වලට ගන්න. ඉතින් තව 16 වලටත් තියෙනවා. Musical instruments නේ. වැඩ කරන්නේ නැහැ. Oh, they do, just really quietly. Guitar collection එකක් තියෙනවා. එතන $150 $160 වලට වගේ තියෙනවා සාමාන්‍ය මේ වගේ size එකේ ගිටාර එක. මම හොයන්නේ Taylor GS Mini එක. මම හිතන්නේ ඒක මෙතන තියලා බෑ. මේක වෙනම බ්‍රෑන්ඩ්ස් තියෙන normal අපි හොයන normal US brands නෑ මෙතන. මේ TV එක 4K 65 inch එකක්. It's like $2,500. That's like you half that price and you get an two iPhone 15 for that price, and they're about that big each. Yeah. But it has more technology packed into it, right? TVs තමයි තියෙන්නේ පැත්තේ. The Sony 77 inch Oh, this one's bigger. TV එක. මේක ඇවිල්ලා $8,500ක් වෙනවා. මෙතනක් තියෙනවා Sony TV එහා පැත්තේ. ඒක 65 inch එක. ඒක වෙනවා $4,000ක් විතර. මේ පැත්තේ තියෙන 65 Sony එක අඩු එක. මේක ඇවිල්ලා $2,000ක් වගේ වෙනවා. මේක ඇවිල්ලා මෙහි තියෙන බ්‍රෑන්ඩ් එක. ඒකත් 77 inch එක. $7,000. Oh, they're not wider than each other. They're just longer. They measure it diagonally. ඒක අඩු කරලා දාලා තියෙන්නේ. මේක $10,000ක් වෙනවා. ඒක තියෙන 86 inch එක මේ පැත්තේ. අරකට වැඩි පොඩ්ඩක් ලොකු. ඒක වෙන්නේ $5,000ක් වගේ. Hello. Is it a toy? The robot. Robo Pinakini. 近くに来てくれてありがとう。今日は何しに来たの？ What is he saying? Hello. 声がけに戻ります。 Hello? 近くに来てくれてありがとう。今 He 日は only 何 has し 3 に来た lines. の？ He doesn't understand English. サーバー見に来てね。 Konnichiwa. Konnichiwa. ちょっとそこのお客さん。මේ ඊළඟ ෆ්ලෝ එකට තාව ගියරක් නෑ බෑ ක්ලෝස් යනවා විරක් මේ ෆ්ලෝ එකේ ඔක්කොම තියෙන්නේ කිචන් ඇප්ලයන්සස් ඒ වගේ ඒවා ඒකත් ටිකක් ඇවිදලා බලමු පොඩි rice cookers. ටිකක් කරන්න මෙන්න ප්ලාස්ටික් වගේ එකක් $63. මේක $13 වැඩේ වෙයිද දන්නේ මට තියෙන ලොකු ප්‍රශ්නයක් තමයි මේ ඕස්ට්‍රේලියාවෙන් ගත්ත හැම non stick එකක්ම even Tefal හොඳ brands වල ඒවා පවතින ස්ටික් වෙන ගත්ත අන්තිමට මන්දනේ මේ ජපානයේ ඒ විදිහටම තියෙයිද කියන එක $720 වගේ වෙනවා ජැපනීස් නයිෆ්ස් තමයි කියන්නේ ලෝකේ හොඳම නයිෆ්ස් කියලා සාමාන්‍යයෙන් ටයිටේනියම් ඒවා තියෙනවා ඌ එක දෙන්නේ කීයද $109
$120, $153, $153. එහෙ තිබ්බට මේ හොඳ ක්වොලිටි එක නෑ. ඒ සෙට් එකම $100 තියෙනවා. හැබැයි ඒකේ මේ මෙටල් එක නෙමෙයි යූස් කරන්නේ. මේ ක්වොලිටි එක නෑ ඒකේ. මේ ප්ලේන් එකේ අරන් යන්න පුළුවන් විදිහට ඒක ෂුවර් නැති මට. තම මේක ගන්නවා නම් worth it මේ ගන්න. ලයිට්ස් උත් තියෙනවා මේක. ඕ මේක නම් මරු. කරමිටියක් තියෙනවා. තන්තිනක්ම බයික්ස් එක ජාතියේ බයිසිකල්ස් වට තනියම පැදගෙන යන්න පුළුවන් බබාව දාගෙන නෙවෙයි බලන්න ප්‍රෑම් එකේ වගේ යන්න පුළුවන් සාමාන්‍යයෙන් $150 වගේ ගන්නත් $100 to $200 වගේ ගන්න. කීයද? $20 වගේ නම් එක සාමාන්‍යයෙන්. ඉතින් ෆුල් ඉමර්සිව් එන්න පුළුවන් ගේමින් චෙයාර් එකයි ෆුල් සෙටප් එක තියෙනවා මෙතන මොනිටර් එකත් එක්කම. ෆුල් සෙටප් එක වෙනවා $22,000 වෙනවා. ඔය ඔෆිස් එක යූස් කරන්න පුළුවන්. ඔව් මේ බලන්න කාට තියෙන ඔහොම ඉඳගෙන. ඔව් මාරු එක. work from home නම් ඔයාලට මේක very useful වෙන්න පුළුවන්. ශනියම ඉඳලා ඔව්. $200,000 spend කරත් ඔයාලට ඒක ගාණක් නෑ හැබැයි worth it වගේ මට පේන්නේ දෙන්න. මම කියන්නේ PS5 එක. PS5 එක sold out කියලා ගහලා තියෙනවා. ඒක මෙහෙත් sold out. ඇයි? ඒකට මාරු ඩිමාන්ඩ් එකක් තියෙනවා. අපිත් එහෙන් ගත්තේ හරි අමාරුයිනේ. $100ක් අඩුයි ඕස්ට්‍රේලියා මම ගත්ත ගානට වැඩිය මෙතන ගන්න. ටුඩම් ෆ්ලෝ එකට හැම තියෙන ෆුඩ් කෝට් එක. මෙතනින් බලනවා හොඳ එකක් හම්බුනොත් කනවා මෙතනින්. අපි මේ රේන්ජ් එක දැකලා මේ රෙස්ටොරන්ට් එකට කැමති වුණා. Wagyu beef තියෙනවා මේකේ. බලමු මේක මට හොඳ නම් මම මේක ඕඩර් කරන්න ඇතුළට ගිහිල්ලා. බලමු වෙන හොඳ එකක් තිබ්බොත් එහෙනම් මේකටත් මම කැමති මේ සී ෆුඩ් එකට. ගිහිල්ලා බලමු ඒක. මෙතන තියෙන සිස්ටම් එක ඇවිල්ලා ඔයා QR කෝඩ් එක ස්කෑන් කරලා වෙබ්සයිට් එකෙන් ඕඩර් කරන්න ඕනේ. ඊට පස්සේ ඒගොල්ලෝ ගෙනත් දෙනවා. මෙනු එකකිනුත් බලන්න පුළුවන් ඕටෝ නම්. සාමාන්‍ය prices නම් reasonable. $10 to $40 විතර නිකන් තියෙන රේන්ජ් එකක් ඔයාලට ගන්න. How much is the Wagyu? Is this Wagyu? There's so many Wagyu stuff darling. එකක් $70 වගේ වෙනවා. $40 to $70 වගේ වෙනවා Wagyu එක. මම ස්පයිසි චිකන් රයිස් බෝල් එකක් ඕඩර් කළේ. ඒකේ තියෙන්නේ නූඩල්ස් වගේ එකක් නෑ නෑ යට රයිස් තියෙන්නේ. රයිස් තියෙන චිකන්. ස්පයිසි සෝස් එක මේ ඇවිල්ලා ග්‍රීන් අනියන්ස්. සාබ්ලි එකට පොඩ්ඩක් මඩ. තරුලි හැමදාම මගේ එකට පනිනවා. සාර්ලි යන්නකේ බීෆ් එකක් ඒකත් අර සේම් එක හැබැයි මීට් එක තියෙන්නේ චිකන් වෙනුවට බීෆ්. ජපාන් වලට ඇවිල්ලා වග්යු කන්නතෝ ගිහිල්ලා වැඩක් නැහැ නේ. ඒකින්ද මම වග්යු ගත්තා මේ පාර. වග්යු කියන්නේ මෙහි තියෙන ටිකක් එක්ස්පෙන්සිව් මීට් එකක්. මම ඒ ඕස්ට්‍රේලියාවේ කාලා තියෙනවා. හැබැයි මේක ඔරිජිනල් ජැපනීස් එක මම කාලා නැහැ. ඒකින්ද මම මේක ගත්තා මේ පාර. මේ සෙට් මීල් එකට තව එක එක අයිටම්ස් වගේ එනවා. ස්පයිසස්, වෙජිටබල්ස්, වග්යු ප්ලස් ෆ්‍රයිස් දෙනවා මේක. හොඳයි. නෝ. ඔර කරපන්න. කොහොම මේ පාලින් නැස. මම වග්යු එක try කරමු. ඔව් definitely තේරෙනවා ඒකේ පැටි ගතිය වැඩි කියලා. සෝස් එකත් එක්ක තව තොරතුරු. තර්ලි ඩිසර්ට් ඕඩර් කරන්නේ. අයිස්ක්‍රීම් සෝයක් ගත්තා අපි. ඉතින් බනානා ඔරියෝස් ඩබ් චොක්ලට් අයිස්ක්‍රීම් එක මේකේ ඔරියෝස් තියෙනුනේ. මේ ක්‍රෑන්බෙරි දාලා තියෙන බනානා. මේ ඔරියෝස් දාලා තියෙනවා. චොක්ලට් ස්ටික් එකක් තියෙනවා. අපි දැන් මේ අයිස්ක්‍රීම් එක කන ගමන් වීඩියෝ එක ඉවර කරන්නයි යන්නේ. අපිත් එක්ක රැඳිලා හිටියට බොහොම ස්තුතියි. ආයේ මේ වගේ වීඩියෝ එකකින් හම් වෙනකම් බයි. බයි.